Hello everyone, welcome to my channel. Today I am going to share with you how we did prepare weekend lunch menu. So join with us till end of the video. ඔයාලා සියලු දෙනාම මගේ channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලත් එක්ක share කරගන්න හදන්නේ weekend එකේ අපි කොහොමද lunch menu එක හදාගත්තේ කියලා. ඉතින් අද හදන මෙනු එක ගොඩක්ම විශේෂ වෙන්නේ පිටරට ඉන්න අයට. මොකද අපිට හැමදාම මේ විදිහට ලංකාවේ කෑම හොයාගෙන හදා ගන්න අමාරුයි. ඉතින් එහෙම අයට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මම මුලින්ම හදන්න යන්නේ කොස් ව්‍යංජනයක් කිරට. මෙහි ඉතින් අපිට කොස් ගන්න වෙන්නේ මේ විදිහට පැකට් කරපු ඒවා. ඔයාලටත් පුළුවන් මේ විදිහට හොයා ගන්න. කොස් වගේම කොස් ඇටක් තියෙනවා. පළවෙනියටම කොස් ඇට වතුර දාලා කහ සහ ලුණු දාලා හොඳින් තැම්බෙන්න අරිනවා විනාඩි 15ක් විතර වගේ. කොස් ඇට ටික තැඹුණාට පස්සේ පැකට් එකේ තියෙන කොස් හොඳින් හොදලා මේ භාජනයටම එකතු කරනවා. ඊට පස්සේ ලුණු, සුදු ලුණු, අමු මිරිස්, කරපිංචා එකතු කරනවා. දාන්න ඕන ප්‍රමාණවල මම උඩින් සඳහන් කරනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මට හිතුණා කොස් එක තවත් රසවත් කරගන්න මේ විදිහට ණය මිරිස් කරලා එකතු කරගන්න ඕනේ කියලා. ඒකෙන් කොස් එකට අමුතුම රසක් දෙනවා. දැන් ලුණු ටිකක් එකතු කරගන්න ඔයාලගේ රස අනුව. ලුණු එකතු කරාට පස්සේ හොඳට කලවම් කරලා පියන වහලා විනාඩි 10ක් 12ක් වගේ කොස් එක තඹ ගන්න ඕනේ. මේ වෙලාවේදී මම පියන ඇරලා ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක් විතර කොස් එකට එකතු කරගන්නවා. ඊට පස්සේ හොඳින් කලවම් කරනවා. දැන් මම මිටිකිරි කෝප්ප 3ක් එකතු කරගන්නවා. ඔයාලට තව ග්‍රේවි එක වගේ ඕන නම් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. කිරි එකතු කරාට පස්සේ හොඳින් හැන්දෙන් කලවම් කරලා පියන ඇරලා විනාඩි 15ක් උයා ගන්න ඕනේ. දැන් කොස් එක හොඳට ඉදිලා තියෙන්නේ. කොස් එකට තෙල් දාන්න තමයි මම යන්නේ. ඉතින් මේ වගේ භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් එකතු කරනවා. තෙල් රත් වුණාට පස්සේ ඒකට අබ, ලුණු, වියලි මිරිස්, කරපිංච එකතු කරලා හොඳින් බෙද ගන්නවා. ඉතින් මේ සියල්ලම හොඳින් බෙදුනට පස්සේ කොස් එකට එකතු කර ගන්නවා. ඉතින් අන්තිමේදී මේ වගේ රසමරස කොස් එකක් ඔයාලට රස බලන්න පුළුවන්. දැන් මම ලෑස්ති වෙන්නේ චිකන් කරි එක හදාගන්න. ඉතින් මේ චිකන් එකට මම විශේෂ වුණ කරි පවුඩර් එකක් හදා ගන්නවා. ඔයාලට පීවරෙන් පීවර බලා ගන්න පුළුවන් මොනවද මම දාන්නේ කියලා. ඉතින් මම දාන කුළුබඩු සහ ඒ වගේ ප්‍රමාණයන් උඩින් සඳහන් කරලා තියෙනවා. මේක හරිම රසයි මේ විදිහට හදාගත්තම.
ඉතින් තුන පහ හොඳට බෙදුනට පස්සේ මේ වගේ ග්‍රයින්ඩර් එකට දාලා හොඳට මේක ග්‍රයින්ඩ් කරගන්නවා. මම මේ චිකන් එක හදන්න යන්නේ වෙනස්ම ක්‍රමයකට. ඔයාලත් මේ විදිහට හදලා බලන්න, හරිම රසයි. පළවෙනියටම මම චිකන් ටික බේක් කරලා තමයි උයන්න ගන්නෙ. චිකන් ටික මේ වගේ බේකින් ට්‍රේ එකට දාලා කහ මම දැන් හදාගත්ත කරි කුඩු, ගම්මිරිස්, ලුණු ඒ ටික දාලා හොඳින් මික්ස් කරගන්න ඕනේ. හොඳින් මිශ්‍ර කරගෙන oven එකේ ෆැරන්හයිට් අංශක 355ට දාලා විනාඩි 20ක් බේක් කරගන්න ඕනේ. ඉතින් චිකන් එක බේක් වෙන අතරේ ඉඟුරු සුදු ලුණු දාලා හොඳින් පේස්ට් එකක් හදා ගන්න ඕනේ. මම මෙතන පොඩි වංගෙඩියකට දාලා කොටල තමයි ඒක හදාගන්නේ. දැන් පෑන් එකක් මේ විදිහට ලිපේ තියලා තෙල් ටිකක් දාලා තෙල් හොඳින් රත් වුණාට පස්සේ ඉඟුරු සුදු ලුණු පේස්ට් එක දාන්න. තව අපි කපාගත්ත ලුණු, අමු මිරිස්, කරපිංචා දාන්න. ඔයාලට රම්පෙත් තියෙනවා නම් රම්පෙත් දාන්න පුළුවන් මේ වෙලාවේ. ඊට පස්සේ හොඳින් බැද ගන්න. මෙතනදී මම මිරිස් කුඩු සහ මම දැන් හදාගත්ත කරි පවුඩර් එක එකතු කරනවා. දාන ප්‍රමාණයන් මම උඩින් සඳහන් කරලා තියෙන්නේ. ඉතින් විනාඩියක් වගේ බැදුනට පස්සේ මම බේක් කරගත්ත චිකන් ටික එකතු කරගන්නවා. චිකන් ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. මේ විදිහට හැන්දෙන් හොඳින් කලවම් කරලා විනාඩි 5ක් විතර පියන ඇරලා බැදෙන්න අරින්න ඕනේ. මෙතනදි මම සියඹලායුෂ මේස හැන්දක් දානවා. ඔයාලට විනාකිරි වුණත් දාන්න පුළුවන්. ඒ වුණාට සියඹලා දැම්මම ගොඩක් රසයි. දැන් පියන වහලා විනාඩි 15ක් උයා ගන්නවා. දැන් චිකන් එක හොඳට ඉදිලා තියෙන්නේ. තවත් විනාඩි 5ක් පියන ඇරලා චිකන් එක උයා ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති චිකන් එක හරිම ලස්සනට ඉදිලා තියෙනවා. මේ වෙලාවේදී මම චොප් කරගත්ත කොරියන්ඩර් කොළ ටිකක් එකතු කරනවා. ඒකෙන් තවත් රසක් චිකන් එකට එකතු වෙනවා. ඉතින් ඔයාලත් මේ විදිහටම හදලා බලන්න, හරිම රසයි. ඉතින් අපි මෙනු එකේ ඊළඟට හදන්න යන්නේ බොන්චි. ඉතින් බොන්චිත් මේ විදිහට කපලා අරගෙන එයටම මිරිස් කුඩු, කහ කුඩු, අමු 3-5 කුඩු දාලා හොඳින් මික්ස් කරගන්නවා. මම මේ ගත්ත බොන්චි එකත් ෆ්‍රෝසන් බොන්චි එකක්. වැඩි තැම්බෙන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ කපාගත්ත අමු මිරිස්, ලුණු, ලුණු කුඩු එකතු කරගන්නවා. දැන් මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා
අබ තේ හැන්දක් විතර එකතු කරනවා. අබ ටික බෙදුනට පස්සේ කුරුඳු කැබැල්ලක් එකතු කරගන්නවා. දැන් කපාගත් ලුණු, සුදු ලුණු සහ කරපිංචා එකතු කරලා හොඳින් බෙද ගන්නවා. ඊට පස්සේ බොන්චි එක එකතු කරලා ඒකත් හොඳින් බෙද ගන්නවා. ඉතින් මේ විදිහට හොඳින් කලවම් කරලා විනාඩියක් විතර බෙදෙන්න ඇරලා ඊට පස්සේ පියන වහලා විනාඩි 2ක් උයා ගන්නවා. නැවත පියන ඇරලා හොඳින් කලවම් කරලා ආයෙත් පියන වහලා විනාඩි 5ක් උයා ගන්න ඕනේ. ඉතින් මගේ ලන්ච් මෙනු එකට මම පරිප්පුත් හැදුවා. මම මීට කලින් මගේ වීඩියෝ එකක මේ පරිප්පු හදන විදිහ ඔයාලට කියලා දීලා ඇති. ඒ විදිහටම තමයි මේ පරිප්පු එකත් හැදුවේ. ඔයාලට අවශ්‍ය නම් ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි මම රස කරවල බෙදුමකුත් හැදුවා. මේ කරවල එක හදාගන්න විදිහ මම තවත් වීඩියෝ එකකින් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ විදිහට තමයි වීකෙන්ඩ් එකේ අපි ආසම කරන විදිහට අපේ ලන්ච් මෙනු එක හදාගත්තේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. විශේෂයෙන්ම පිටරට ඉන්න අයට ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එකට subscribe කරන්න. So guys, this is how we prepared our lunch in weekend. Hope you all enjoyed. If you could find these ingredients, please try this recipe and comment below. Thank you for joining with me and please subscribe to my channel. See you again in my next video.